अमेरिका राज्य लेखम माइक पोंपियो महता ईए पेवत्तु माध्य हमुवेदि युद्ध हमुदापति लुतिनेंट जनरल शवेंद्र सिल्वा महता हट अमेरिका पणवा ऐति गमन तहनम संबंधेन अप ओहुगेन प्रश्न कला अद उदयसन पत्तरे वेडसटहनट एक्कमिन युद्ध हमुदापतिवरया ए पिलिबंदव अदहस पल कला पोंपियो लंकावे इंदेद्दी अभी उदासन कारणावक मत ए अबुतमु रणवीरवाणपदनकोटे अमेरिका सुधुकर असाधारण बंद अपे कारण मतुकरा अमेरिका वट योन सानवे प्रस्तवादे मेडलपूट पेरगमंगी ओबैत अपे रणवीरवांट सुधुकर अमेरिका असाधारण गेनाई अभी हंड नगे पत्रे नगपु हंड रट पुरा पतिरगिया इन अणतुर पोंपियो मध्यम दी करगेन गिया अंतिम पोंपियो कैन युधापति पेन वारने गेन सलका My name is Chavika Gunasekar, and I'm representing Swarnavahini Live at 8 News in Sri Lanka. My question is to you: you all have imposed sanctions against our present army commander, one of the war heroes in our country, Lieutenant General Shavendra Silva, from entering the United States of America, based on independently unverified information. What is the current status on that? And did the government of Sri Lanka request you to reconsider imposition of travel ban on Lieutenant General Shavendra Silva in terms of the Geneva resolution? Thank you. युद हमुदापतिवरयाट एरहिव अमेरिका एक्सत् जनपदे पनवा तिबेन ए तहनम अमेरिकानु नीतिमय क्रियावली कोटसक ए सत्य लेस सह नित्यानुकूलव निवेरदि द यन्न सहतिक किरीम वेनुवेन एम तहनम यलित अगेयिमट लक् किरीम सदहा बलापोरोत्तु वन बव कियन्न कैमति ओबतुमाट उत्तरयक् तियेनवद मेकट प्रथमेन्म मम स्वर्णवाहिनिय ओबगे माध्यजालट स्तुतिवन्त वेनवा रटे प्रश्नय महिला हमून इतम कटिपुद्गले दिनेट पमना अवस्था गबुने मध्यवेदी प्रश्न सन्न ये अवस्थावेदी उब मध्यजाले सेवे नियुत अपगे निवेदिका वक्त मई चविका गुणशेखर मे आकार प्रश्न असुआ ये प्रश्न तुल रते प्रश्न असन गमंग अय सूक्ष्म आकार मगे मम पीली असन्न कटुतुकुरा उबगे मध्यजालट तैटा मम स्तुतिवंतेनो हुदेक्म मम सह श्रीलंका युद्ध हमुदाव त्रिविध हमुदाव विनुएम असल प्रश्न विनुएं तो ये अवस्था मत रटम दनगन हितिया मे अवस्था हेतुमा लबादुन पिलुतुर समय दिव हेतुमा यम किसी पिलुतुराख्य अवस्था लबादुन न जबी धनात्मक बलागन सीटी युत ए पिलुतुरु मुनाखारें क्रियावट युद्वाइद कियने का इदिरी बलानोने ප්‍රබලම රාජ්‍යයේ ප්‍රබලම චරිතයක් තමයි මේ මේ ආකාරයෙන් උත්තරයක් දුන්නේ. ඉතින් එවැනි පුද්ගලයෙක් ලබා දුන් පිළිතුර ඒ ආකාරයෙන්ම ක්‍රියා කරයි කියලා අපි ධනාත්මකව හිතලා බලන්න තමයි වෙන්නේ. රණවිරුවන් වෙනුවෙන් වගේම රට වෙනුවෙනුත් අවශ්‍ය ප්‍රශ්නය අවශ්‍යම වෙලාවේ අසන්නට හැකියාව පිළිබඳව ස්වර්ණවාහිනී අපි සතුටටපත් වෙනවා. मेतर अमेरिकानु राज्य लेखम माइक पोंपियो महतागे देदिन निल संचारे पिलिबदव अदत पक्ष विपक्ष देशपालनज्ञयिन विविध अदहस पलकला तमंगे बल प्रदेश विदेश प्रतिपत्तिनो विदेश प्रतिपत्ति प्रतिपत्ति
ප්‍රතිපත්තිය ඇමරිකන් ගැති ප්‍රතිපත්තිය මේ ආණ්ඩුවේ ප්‍රතිපත්තිය නොබැඳුණු ප්‍රතිපත්තිය ඒ නිසා අපිට ප්‍රශ්නයක් නැහැ හැබැයි දැන් ඇමරිකාව එපා කියපු විමල් වීරවංශ මහත්තයා සීතනෝන උදේ ගම්මන්පිල මහත්තයාට වෙච්ච දෙයක් නැහැ ඉතින් පොම්පියෝ ආවෝ පොම්පියෝ ගියෝ අපිට ස්ථාවර වෙනස් වෙන්නේ සමහරු හිතන් හිටියා පොම්පියෝ එනකොට කලින් ආණ්ඩුව වගේ දෙකට නැමිලා දන ගාලා ඔවුන්ට අවශ්‍ය විදිහට මේ රටේ ගිවිසුම් අත්සන් කරයි කියලා එහෙම දැක් සිදුුනේ නැහැනේ මට මතකයි ගිය සැරේ පොම්පියෝ ලංකාවට ආපු වෙලාවේ පැය කීපයකට විමල් වීරවංශේම බෙරිහන් දුන්නේ පොම්පියෝ විතරක් නෙමෙයි ඇමරිකාවේ සියලු දේවල් වර්ජනය කරන්න කියලා විමල් වීරවංශල උදේ ගම්මන්පිල ඇතුළු ඒ ඇමරිකන් විරෝධය ගැන බෑගිරි ගහපු කට්ටිය හොයා ගන්නවත් නැහැ ඔය 103 මහත්තුරු මයික් පොම්පියෝල ටික එදා MCC මූලික ගිවිසුම රවර රහසෙම අත්සන් කරනකොට කටක් ඇරියේ නැහැ ඒකෙන් පේනවා රනිල් වික්‍රමසිංහගේ ආණ්ඩුවක් නම් අහා පොම්පියෝ හා ගෝඨාභය රාජපක්ෂගේ ආණ්ඩුවක් නම් අම්මෝ පොම්පියෝ මාර බයහන්නේ නමුත් අපි කවුරුද දන්නවා ජනමාධ්‍ය ඇහුවම ප්‍රශ්නයක් පොම්පියෝගෙන් ඔහු කිව්වේ මිලේනියම් චැලෙන්ජ් කෝපරේෂන් ගිවිසුම අත්සන් කිරීම ඔහු නොකිරීම ඒක ශ්‍රී ලංකා රජයේ තීරණයක් මිස ඔවුන්ගේ තීරණයක් නෙවෙයි කියලා. ඒ නිසා පැහැදිලිව පේනවා ඕනම රටක ඉන්න පාලකයාගේ හැටියට තමයි ලෝක බලවතා වුණත් හැසිරෙන්නේ. අමාත්‍ය මණ්ඩලයේ තුලදී ජනාධිපතිතුමන් එතනදිත් පැහැදිලිව කිව්වා කිසිසේත්ව අපි MCC ගිවිසුම අත්සන් කිරීමක් ගැන මෙතෙන්දි කොහෙත්ම සාකච්ඡා වෙන්නේ නැහැ කරෙන්නේත් නැහැ කි. අපි තා පැහැදිලිව කියනවා MCC ගිවිසුමක් අපේ ආණ්ඩුවෙන් අත්සන් කෙරෙන්නේත් නැහැ. අත්සන් කෙරෙන ආණ්ඩුවක අපි ඉන්නේත් නැහැ. විසිවෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයට කතානායක මහින්ද යාපාබේ වර්ධන මහතා අද අත්සන් තබා තිබෙනවා. ආණ්ඩුපක්ෂ ආරංචි මාර්ග සඳහන් කළේ කතානායකවරයා මීට සුළු මොහොතකට පෙර ඊට අත්සන් තැබූ බවයි. පසුගියදා පාර්ලිමේන්තුවේ ඉදිරිපත් කෙරුණු විසිවෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය තුනින් දෙකක බහුතර ඡන්දයකින් සම්මත වුණා. කතානායකවරයා අද ඊට අත්සන් තැබීමත් සමග නිල වශයෙන් එම ව්‍යවස්ථා සංශෝධනය බලාත්මක වනවා. දැනට ඇඳිරි නීතිය පනවා ඇති ප්‍රදේශවල වෙළඳ සෙල් සහ ඖෂධ සෙල් අද උදෑසන 8 සිට රාත්‍රී 10 දක්වා විවෘතව තැබීමට පියවරගෙන තිබෙනවා. මේ වන විට ගම්පහ දිස්ත්‍රික්කයට මෙන්ම කොළඹ, කළුතර, කුරුණෑගල දිස්ත්‍රික්කවල පොලිස් බල ප්‍රදේශ කිහිපයකට නිරෝධායන ඇඳිරි නීතිය ක්‍රියාත්මකයි. COVID-19 වෛරසය මේ වන විට දිස්ත්‍රික්ක රැසක පැතිර පවතිනවා. ඉන් දෙඩි බලපෑම් එල්ලවී ඇත්තේ බස්නාහිර පළාතටයි. ඒ අනුව අද මධ්‍යම රාත්‍රියේ සිට බස්නාහිර පළාතට නිරෝධායන ඇඳිරි නීතිය පැනවීමට තීරණය කර තිබෙනවා. කෙසේ වෙතත් ගම්පහ දිස්ත්‍රික්කයට සහ කොළඹ, කළුතර, කුරුණෑගල යන දිස්ත්‍රික්කවල පොලිස් බල ප්‍රදේශ කිහිපයකට මේ වන විටත් නිරෝධායන ඇඳිරි නීතිය ක්‍රියාත්මකයි. ඒ අනුව එම ප්‍රදේශවල ජනතාවට අත්‍යවශ්‍ය භාණ්ඩ සහ ඖෂධ මිලදී ගැනීම සඳහා අද උදෑසන 8 සිට රාත්‍රී 10 දක්වා කාලය තුල වෙළඳ සෙල් සහ ඖෂධ සෙල් විවෘතව තැබීමටද පියවරගෙන තිබෙනවා. අත්‍යවශ්‍ය ආහාර සහ ඖෂධ මිලදී ගැනීමට සතොස්ස සමුපකාර සුපිරි වෙළඳ සෙල් සහ ඖෂධ සෙල් එලෙස විවෘතව තැබීමට පියවරගත් බවයි පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා පැවසුවේ. අද දින උදෑසන 8 සිට රාත්‍රී 10 දක්වා අවස්ථාව ලබා දී තිබෙනවා. විශේෂයෙන්ම තමන්ට අවශ්‍ය භාණ්ඩ, අත්‍යවශ්‍ය භාණ්ඩ සහ ඖෂධ මිලදී ගැනීමට. දැන් මේ වන විටත් වෙළඳ සෙල් විවෘත වෙලා තියෙන්නේ, ෆාමසි ඔසුසල් විවෘත වෙලා තියෙන්නේ. හැබැයි අපි ජනතාවගෙන් ඉල්ලා සිටින එකම දේ තමයි වෙළඳ සෙල් විවෘත වුණාම වෙනදා වගේම මේ දුරස්ථභාවයේ තියාගන්න නැතුව ලඟ වෙන්න ගියොත්, එහෙම නැත්නම් එකිනෙකා ගැටුනොත්, නැත්නම් පොදුවේ පරිහරණය කිරීම සිදු කරන්න ගියොත් සිදු කරන්න උත්සාහ කරපු කාර්යභාරය පලක් නැති වෙනවා, නිෂ්ඵල කාර්යභාරයක් බවට පත් වෙනවා. ඉතින් ඒ නිසා විශේෂයෙන්ම අපි ජනතාවගෙන් කාරුණිකව ඉල්ලා සිටිනවා මේ නිරෝධායන ඇඳිරි නීතියේ වගේම මේ නිරෝධායන රෙගුලාසි වලට ගරු කරලා කටයුතු කරන්න. අත්‍යවශ්‍ය භාණ්ඩ සහ ඖෂධ මිලදී ගැනීම සඳහා අද උදෑසන 8 සිට රාත්‍රී 10 දක්වා ලබා දී ඇති කාලය තුල ජනතාව විශාල වශයෙන් නගර කරා එක්රොක් වන අයුරුද දැකගත හැකි වුණා. අපි මහජනතාවගෙන් ඉල්ලා සිටින්නේ අනවශ්‍ය ලෙස රොක් කිරීමෙන් වලකින්න කියලා. මොකද ඔබ රොක් කිරීමෙන් කරන්නේ අර සෑම පරිභෝගිකයෙකුටම යා යුතු අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය නැති කිරීමක් වෙන්නේ. ඊට පසුව මේ කලුකඩ තියන අයට, කලුකඩකාරයන්ට මේ අවස්ථාවක් ලබා දීම ගැන. ඒ නිසා අපි මේ බය නැතුව කියන්නේ ආහාර ද්‍රව්‍ය, අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය තියෙනවා සතුස්ස ජාලය තුළ. අපි විවෘතව තිබෙනවා මේ අවස්ථාවේදී. ඒ නිසා අනවශ්‍ය ලෙස ආහාර ද්‍රව්‍ය ස්කරීමට සූදානම්ෙන් දෙපා සෞඛ්‍ය ප්‍රමිති අනුව, සෞඛ්‍ය විධිවිධාන අනුව ඔබගේ ආරක්ෂාවත් අපේ ආරක්ෂාවත් අහවුරුණු විදියට කරුණාකර අවශ්‍ය ආහාර ලබා ගැනීම කියා අපි ඔබෙන් පෞද්ගලිකව ඉල්ලා සිටිනවා.
මෙතර බොහෝ පොලිස් බල ප්‍රදේශවලට ඇඳිරි නීතිය පැනවීමත් සමග අත්‍යවශ්‍ය භාණ්ඩ සහ එළවලු මිලදී ගැනීම සඳහා ආර්ථික මධ්‍යස්ථාන වෙත වෙළඳුන් විශාල වශයෙන් පැමිණීමින් සිටින බවයි අප වාර්තාකරු පැවසුවේ. ඊයේ රාත්‍රියේ සිට දඹුල්ල ආර්ථික මධ්‍යස්ථානයට එලෙස වෙළඳුන් පැමිණ සිටි අතර ඔවුන්ගෙන් ඇතැම් පිරිස් නිරෝධායන නීති පවා උල්ලංඝනය කරමින් එහි රැඳී සිටින අයුරු දැකගත හැකි වුණා. आर्थिक मध्यस्थान अदुदेशन सिट विविध प्रदेश वेलंदुन बबाई මෙතර බස්නාහිර පළාතේ මෙන්ම අනිකුත් ඇඳිරි නීතිය බලපැවැත්වෙන ප්‍රදේශවල සිට අධ්‍යන පොදු සහතික පත්‍ර විභාග සඳහා පෙනී සිටින සිසුන්ට මෙන්ම එම රාජකාරී සිදු කරන කාර්ය මණ්ඩලයටද මෙම ඇඳිරි නීතිය බාධාවක් නොවන බවයි විභාග කොමසාරිස් ජෙනරාල් සනත් පූජිත මහතා පැවසුවේ. නිරෝධායන නීතියින් උල්ලංඝනය කරන පුද්ගලින් අත්අඩංගුවට ගැනීම සඳහා ඇඳිරි නීතිය බලපැවැත්වෙන ප්‍රදේශවල සිවිල් ඇඳුමින් පොලිස් නිලධාරීන් යෙදවීමටද පියවරගෙන තිබෙනවා. පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා කියා සිටියේ බස්නාහිර පළාත ඇතුළු අනෙකුත් ප්‍රදේශවල විශේෂ පොලිස් මාර්ග බාධක යොදා පරීක්ෂා කිරීමද සිදු කරන බවයි. අද රාත්‍රී 12ට බස්නාහිර පළාතේ පොලිස් බල ප්‍රදේශ 112කට ඒ වගේම කුලියාපිටිය ප්‍රදේශ පොලිස් බල ප්‍රදේශ 5කට නිරෝධායන ඇඳිරි නීතිය පැනවෙනවා. ඒ අනුව අද රාත්‍රී 12 සිට පොලිස් බල ප්‍රදේශ 117කට නිරෝධායන ඇඳිරි නීතිය ක්‍රියාත්මක වෙනවා. මේ ක්‍රියාත්මක වෙන අතරතුර 5 වෙනි සඳුදා එහෙම නැත්නම් දෙවෙනිදා උදෑසන 5ට ඇඳිරි නීතිය ඉවත් වෙන්නේ අද රෑ 12ට පනවන පොලිස් බල ප්‍රදේශ වලට පමණයි. නමුත් අනිත් දැනට ඇඳිරි නීතිය තියෙන පොලිස් බල ප්‍රදේශ 68 ඒ ආකාරයටම නිරෝධායන ඇඳිරි නීතිය ක්‍රියාත්මක වෙනවා. සෙනසුරාදා පොසු උසස්පෙළ විභාගයේ තවදුරටත් පැවැත්වෙනවා. උසස්පෙළ විභාගයේ සිසුන්ට සහ කාර්ය මණ්ඩල වලට ඇඳිරි නීති සීමාවන් බලපාන්නේ නැහැ. සුපුරුදු පරිදි ඔවුන්ට ඒ සඳහා සහභාගී වීමට අවස්ථාව තිබෙනවා. COVID-19 ආසාදිතයින් 335 දෙනෙකු ඊයේ වාර්තා වීමත් සමග මෙරටින් වාර්තා වී ඇති සමස්ත COVID-19 රෝගීන් සංඛ්‍යාව 9205 දක්වා ඉහළ ගියා. එක් දිනක් තුල මෙරට සිදු කළ වැඩිම PCR පරීක්ෂණ සංඛ්‍යාව වාර්තා වන්නේද ඊයේ දිනෙයි. මේ අතර ඊයේත් ප්‍රදේශ කිහිපයකින්ම ආසාදිතයින් වාර්තා වුණා. කෙසේ වෙතත් අද පෙරවරුවේ මතුගම බදුගම නව ජනපදයේ හැර හුදකලා කර තිබූ ප්‍රදේශයේ සෙසු ගම්මාන යලි විවෘත කළ බව යුද හමුදාපතිවරයා ප්‍රකාශ කළා. COVID-19 රෝගීන් 335 දෙනෙකු ඊයේ වාර්තා වූ අතර ඔවුන්ගෙන් 27 දෙනෙකු වාර්තා වී ඇත්තේ නිරෝධායන මධ්‍යස්ථානවලින්. 202 දෙනෙකුම රෝගී ආශ්‍රිතයින් වන අතර ඒ අතරින් 140 දෙනෙකුම දැනට නිරෝධායන ඇඳිරි නීති පනවා ඇති ප්‍රදේශවලින් වාර්තා වී තිබෙනවා. පැලියකුඩ මත්ස්‍ය වෙළඳ සංකීර්ණයේ ආශ්‍රිතයින් 106 දෙනෙකු ඊයේ COVID-19 ආසාදිතින් ලෙස හඳුනාගත්තා. මේ අනුව මිනුවන්ගොඩ COVID-19 පොකුරට අදාළව COVID-19 ආසාදිතින් 5731 දෙනෙකු වාර්තා වී තිබෙනවා. ඉන් ආසාදිතින් 1041 දෙනෙකු මිනුවන්ගොඩ ඇඟලුම් කර්මාන්ත ශාලාවෙන් වාර්තා වී ඇති අතර අනෙක් 4690 දෙනා එම පොකුරේ ආශ්‍රිතයින්. මේ වන විට මෙරටින් COVID-19 ආසාදිතින් 9205 දෙනෙකු වාර්තා වී ඇති අතර ඉන් 4075 දෙනෙකු සුවය ලබා රෝහල්වලින් පිටත්ව ගොස් තිබෙනවා. තවදුරටත් රෝහලේ ප්‍රතිකාර ලබන රෝගීන්ගේ සංඛ්‍යාව 5111ක්. හමුවෙච්ච බොහෝ රෝගීන් ජීවත් වෙන්නේ මේ තියෙන මහල් නිවාසවල. අපි දැක්ක දෙයක් තමයි මේ මහල් නිවාස පද්ධතිය තුළ ඇඳිරි නීතිය පනවල තිබිච්ච අවස්ථාවලත් වෙනත් අවස්ථාවලත් සංචරණය සීමා කරපු අවස්ථාවලත් බොහෝ වෙලාවට අමතර සම්බන්ධතාවයන් තියෙනවා. ඔවුන් නිසි පරිදි මුඛාවරණ පැළඳීමක්
प्रवेश आर्थिक मध्यस्थान सलून ब्यूटी सलून एवगेम स्पा वगैरह स्थान संभाषण मध्यस्थान एवगेम शील रसीम आगमिक कटियुत वर्ल्ट एक राशिवीम मेवास्ता बस नला सिधु नौकेम सह ए सदा अवसर नदी मठ तीरने මේ අතර සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යංශයට අනුව ඊයේ දිනේ මෙරට තුල PCR පරීක්ෂණ 11552ක් සිදු කර ඇති අතර එය එක් දිනක් තුල මෙරට සිදු කළ වැඩිම PCR පරීක්ෂණ සංඛ්‍යාවයි. මේ වන විට සිදු කර ඇති සමස්ත PCR පරීක්ෂණ සංඛ්‍යාව 480838ක්. මේ අතර නැගෙනහිර කොළඹ රෝහලේ ස්ථාපිත නව රසායනාගාරයේ PCR යන්ත්‍රයක් අක්‍රිය වීම හේතුවෙන් සැම්පල් 20000කට අසන සංඛ්‍යාවකට ප්‍රතිවර නිකුත් කිරීම ප්‍රමාද වී ඇති බවට වාර්තා වුණා. හැමදාම අපි කතා කරන දවසකට 9000ක් හෝ ඒ ආසන්න ප්‍රමාණයකට PCR පරීක්ෂණ කිරීමේ ධාරිතාව අපි ගණන් හදලා තියෙන්නේ මේ මුල්ලේරියාව රෝහලේ ඒ ආබාධයට ලක්ුණු එහෙමත් නැත්නම් ක්‍රියාත්මක කිරීමට නොහැකිව තිබෙන යන්ත්‍රය අත ඇරලා. ඉතින් ඒ යන්ත්‍රයක් තිබුණා නම් මීටත් වඩා විශාල ප්‍රමාණයක් තව පරීක්ෂණ කරන්න පුළුවන්කම තියෙනවා. නමුත් මේ දිනවල අපිට ලැබෙන සාම්පල් සංඛ්‍යාවට සාපේක්ෂව අපේ ධාරිතාව සහ අපි පරීක්ෂණ සංඛ්‍යාව හැම වෙලෙම වාගේ එකතු කරන සාම්පල් වලට සාපේක්ෂව වැඩි ප්‍රමාණයක් අපිට පරීක්ෂණ කරනවා. ඒ අනුව අර අතපසු වී තිබිච්ච පිටිපසෙන් තිබිච්චව සියල්ලම මේ අවස්ථාවේදී සම්පූර්ණයෙන්ම පවතිනවා. ඒ වගේම ඉදිරි සතියන්තයේ තුල මේ යන්ත්‍රය සම්පූර්ණයෙන්ම අලුත් වැඩියා කරලා ක්‍රියාත්මක කිරීමට අවශ්‍ය පියවර අපි අරගෙන තියෙනවා. බණ්ඩාරවිල ප්‍රදේශයෙන් COVID-19 ආසාදිතින් සිව් දෙනෙකු හඳුනාගෙන තිබෙනවා. හපුතලේ වත්ත ප්‍රදේශයේ පදිංචි පෑලියගොඩ මත්ස්‍ය වෙළඳ සංකීර්ණයේ ආශ්‍රිතයෙකු මීට පෙර ආසාදිතයෙකු ලෙස හඳුනාගත් අතර ඔහුගේ මවටද COVID-19 ආසාදිත බවටයි හඳුනාගැනුනේ. මීට අමතරව බණ්ඩාරවිල මාතටිල්ල ප්‍රදේශයේ මීට පෙර කොළඹ නැවුතටාකාංගණයේ සේවය කළ පුද්ගලයෙකුට COVID-19 ආසාදනය වී තිබූ අතර ඔහුගේ දියණිය බිරිඳ සහ බිරිඳගේ පියා COVID-19 ආසාදිතින් ලෙස හඳුනාගෙන තිබෙනවා. ඊයේ එලෙස COVID-19 ආසාදනය වූ බවට හඳුනාගත් පුද්ගලයා බණ්ඩාරවිල එළවලු තොග වෙළඳපොලේ ව්‍යාපාරිකයෙක් වන අතර අද එම වෙළඳ සංකීර්ණයේ වසා දැමීමටයි පියවර ගැනුනේ. ගාල්ල බෝපේ පොද්දල ලබුදුව කුරුන්ද ප්‍රදේශයේ පුද්ගලෙක්ද COVID-19 ආසාදිතයෙකු ලෙස හඳුනාගත්තා. ඔහු ඊයේ රාත්‍රියේම හම්බන්තොට රෝහලට යොමු කිරීමටයි පියවරගෙන ඇත්තේ. මෙම පුද්ගලයා විදේශ රැකියාවකට යාමට සූදානම්ින් සිටි අයෙකු වන අතර ඒ සඳහා PCR පරීක්ෂණයක් ලබා ගැනීමෙන් අනතුරුව ඔහු ආසාදිතයෙකු ලෙස හඳුනාගැනුණා. ඔහුගේ ආශ්‍රිතයින් මෙවන විට ගෘහස්ථ නිරෝධායනයට යොමු කිරීමට පියවරගෙන තිබෙනවා. තමුතේකම ආර්ථික මධ්‍යස්ථානයේ මීගොඩ සිට පැමිණි ව්‍යාපාරිකයෙකු COVID-19 ආසාදිතයෙකු ලෙස හඳුනා ගැනීමත් සමග තමුතේකම ආර්ථික මධ්‍යස්ථානයේ වෙළඳ සැල් 11ක් වසා දැමීමට පියවරගෙන තිබෙනවා. ඒ අනුව ආශ්‍රිතයින් 100 දෙනෙකු පමණ ගෘහස්ථ නිරෝධායනයට යොමු කිරීමටයි පියවරගෙන ඇත්තේ. COVID-19 ආසාදිත තවත් කාන්තාවන් දෙදෙනෙක් බගවන්තලාව කොටියාගල වත්තෙන් හඳුනා ගැනුණා. පැලියගොඩ මත්ස්‍ය වෙළඳපොලෙන් මාළු ලබාගෙන අලෙවිකරන ව්‍යාපාරිකයෙකුට මීට පෙර COVID-19 ආසාදනය වී ඇති අතර මෙම කාන්තාවන් දෙදෙනා ඔහුගේ ආශ්‍රිතයින් බවයි සෞඛ්‍ය අංශ පැවසුවේ. අදාළ කාන්තාවන් දෙදෙනා බගවන්තලාව නගරයේ කෝවිලක පූජාවකට සහභාගී වී ඇති අතර එහි පූජකවරයා ඇතුළු 6 දෙනෙකු ගෘහස්ථ නිරෝධායනයට යොමු කෙරුණා. එම පූජාවට සහභාගී වූ අනෙකුත් ආශ්‍රිතයින් හඳුනා ගැනීම සඳහා කටයුතු කරමින් සිටින බවයි සෞඛ්‍ය අංශ පැවසුවේ. COVID-19 උපපොකුරු නිර්මාණය වීම පිළිබඳව අද ස්වර්ණවාහිනී පත්තරේ වැඩසටහනට සහභාගී වෙමින් වෛද්‍ය නිලධාරින්ගේ සංගමේ සංස්කාරක වෛද්‍ය හරිත අලුත්ගේ මහතා අදහස් පළ කළා. උපපොකුරු නිර්මාණය වීමේ අවදානම් මතුවෙන්න පුළුවන් නේද? ඒවට සූදානම් වෙලා ඉන්න අවශ්‍යයි නේද? උපපොකුරු නිර්මාණය වීමේ ලොකු තර්ජනයකට අපි මේ මොහොත වෙනකොට ළඟා වෙලා තියෙනවා. දැනටමත් මහිදන්නේ මිනුවන්ගොඩ පොකුරින් පස්සේ අපි දැක්කා කඳානේ ලෙකෝ ආයතනයේ පොකුරක් නිර්මාණය වුණා. ඊගාවට මතුගම් ප්‍රදේශ අගලවත්ත ප්‍රදේශ පොකුරක් කුලියාපිටිය ප්‍රදේශයේ යාඩේගේ පොකුරා ඊට පස්සේ තව විශාල පොකුරක් නිර්මාණය වුණා පෑලියගොඩ ප්‍රදේශයේ. ඒතකොට ඒ වගේ ලංකාවේ හැමතැනම රෝගීන් 20-30 වාර්තා වෙන පොකුරු යම් මට්ටමකින් නිර්මාණය වෙන ස්වභාවයක් තියෙනවා. ඒ හින්දා අපි විශේෂයෙන්ම මේ තත්ත්වය අපේ පාලනයෙන් ගිලිහි නොදී පවත්වා ගැනීම ඉතා වැදගත් වෙනවා. ඒ අනුව තමයි අර බස්නාහිර පළාතේ යම් ඇඳිරි නීතියක් ප්‍රකාශයට පත් කළ තියෙන අද රෑ 12 ඉඳන් යම් කාලයක් දීලා තමයි මේක කළේ. ඒ කියන්නේ අඩුපාඩුවක් අපි දකිනවා. නමුත් අපි විශේෂයෙන් දැන් මේක සිද්ධ වෙලා ඉවර නිසා අපි විශේෂයෙන්ම බලාපොරොත්තු වෙනවා මේ මොහොතේදී කොච්චර ඉල්ලුවත් අපි දන්නවා ජනතා
ජනතාව එළියට යනවා ඒ නිසා කරුණාකරලා අපි ඉල්ලනවා හමුදාපතිතුමා කියපු විදිහට දැන්ටත් ගිහිල්ලා නැති ඉන්න අයට කරුණාකරලා බස්නාහිර පළාතෙන් එළියට යන්න එපා ඔබ කොවිඩ් අරගෙන තමයි ගෙදර යන්නේ ඔබේ ගෙදර ඔබේ වයසක අම්මා තාත්තා ඉන්න පුළුවන් ඔබේ ගර්භණී බිරිඳ ඉන්න පුළුවන් ඒ අය අනාරක්ෂිත කිරීම සඳහා තමයි ඔබ නිවස නිවෙස් වලට යන්නේ ඒ නිසා කරුණාකරලා මේක తాවකාලිකව දාපු පියවර ඒ නිසා අනවශ්‍ය කලබලයක් ඇති කරගෙන ඉක්මනට බස්නාහිර පළාතෙන් පිට වෙන්න උත්සාහ කරන්න එපා දැනටමත් මම දන්නවා කොටසක් එහෙම ගිහිල්ලා ගමට ගියාට පස්සේ ගමේ හතරතේ ඇවිදින්න යන්න එපා ගම පුරා කොවිඩ් බෙදන්න යන්න එපා තමන් ආසාදිතියෙක්ද තමන් දන්නෙත් නෑ තමන් PCR එකක් කරගෙන නෙමෙයි බස්නාහිර පළාතෙන් එළියට යන්නේ ඒ නිසා අපි කරුණාකරලා ජනතාවට කියනවා ඔබට දුන්න මේ පහසුකම අනිසි ලෙස පාවිච්චි කරන්න එපා මේ අතර නව සෞඛ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල් වෛද්‍ය අසේල ගුණවර්ධන මහතා අද පෙරවරුවේ සිය දුරෙහි රාජකාරිය ආරම්භ කළා අපේ සෞඛ්‍ය අංශ මගින් සහ ත්‍රිවිධ හමුදාවෙන් අපිට මේ තත්ත්වය ඉතාමත් මික්මන්ට පාලනය කර හැකි දැනට අපි සමහර ප්‍රදේශ නිරෝධායන ඇඳින් නීති පනවලා තියෙනවා ඒ වගේම සංචරණ සීමා පනවලා තියෙනවා කරුණා කරලා ඒ සංචරණ සීමා සහ නිරෝධායන ඇඳින් නීතියට අනුගත වෙලා අපිට සහයෝගය ලබා දෙන්න තමන්ගේ නිවෙස් වලට ඉඳලා සංචරණ හැකියතාක් දුරට අඩු කරලා අපිට මේකට සහයෝගය ලබා දුන්නොත් අපිට මේ පැතිරීම ඉතාමත්ම කෙටි කලකින් පාලනය කරගන්න පුළුවන් ඒ වගේම අපිට රට යථාර්ථයට පත් කරගත හැකියි වෛද්‍ය අලංකාර මහතා සඳහන් කර තිබුණා. සභාපති විනිසුරුවරයා විමසා සිටියේ ප්‍රතිරූපය රැක ගැනීමේ අවශ්‍යතාව මතුවුණේ විශ්‍රාමගිය පසුව නේද යනුවෙන්. ඊට පිළිතුරු දෙමින් ඔහු කියා සිටියේ පොලිස් සේවයේ යෙදී සිටි සමයේ නීති මෙවශයෙන් තමාට එවැනි අනවරණයක් සිදු කළ නොහැකි වූ බවයි. වෛද්‍ය අලංකාර මහතා වැඩිදුරටත් ප්‍රකාශ කළේ එවකට ජනාධිපතිවරණයට ඉදිරිපත් වන්නට සිටි ගෝඨාභය රාජපක්ෂ මහතාට සිදුවන අසාධාරණය පිළිබඳව නිහඬව සිටීම සු
महता संधान कला पुलिस मूल्य अपराध कोट्टाशे कटेतु कर मिनसेटिय दे तमा दड़ी मानसिक पीड़ने कट सहा देशपालन बलपैम कट लक्कू बवत तमा मुहनदून इरनम किसदु राज्य सेवके कुट अत नव्य युत बवत ओहु किया सित्या हिटप पुलिस पति पूजित जयसुंदर महतागे वीडियो पटया कुमिसम हमुए वादने कलातर निलमेवरेकु अतरंगुट नोगन्ना लेस पुलिस मूल्य अपराध कोट्टाशे प्रधानियाट दनम दी अति बवत पूजित जयसुंदर महता दुरकतने ओस्से तवत अयकुट पवसन आकारय एम वीडियो पटे दैक्कुना सभापति विनसुरवरया विमसा सिटी ए अनु तमन निलमेट मोकद कले यनुवेन अत्तदंगुट गत्ते नहे यनुवेन वैद्य अलंकार महता पिलितुरु दुन्ना अत्तदंगुट गन्न एपा कियपु अय गत्ते नहे वगेम अत्तदंगुट गन्न कियपु अयत् अत्तदंगुट गन्न नैति नेद यनुवेन सभापति विनसुरवरया प्रश्न कला ईट पिलितुरु देमिन वैद्य अलंकार महता पवसुवे प्रश्नगत तत्वयन् निसा नीतिपतिगेन अहला तमै अत्तदंगुट गत्ते यनुवेन अरलीगह मंदिरे पवत्तन लद राजित सेना रत्न सरत् फोन्सेका चंपिकरणवक मलिक समर विक्रम सह अनुर कुमार सहभागी वू रस्वीम संधा तमाद सहभागी वू बवत साक्षिकरु पिलिगत्ता मिग्याना गणुदिन संबंधेन कल विमर्शनेदी जनाधिपति गोटाबे राजपक्ष महतागे संबंधयक नोमति बवट अनावरण वू बवत एबेविन तमा माध्यट ए पिलिबनव करुण इदिरिपत् कल बवत रवि वैद्य अलंकार महता संधान कला कमिसमे सभापति विनिसुरवरया विमसुवे कमिशन सभापति इदिरिपत् तिबेन साक्षिवलिन पोलिस मूल्य अपराध कोट्टाशेन करुण लद हेम परीक्षणेकम वत्मन जनाधिपति गोटाबे राजपक्ष महतागे नम संधान करुण लेस पेमिनली करुवंट बलपैम कर अति बवट कमिसम हमुवे करुण अनावरण वी अति बवाय प्रतिक्षेप करणवा एहेम किसिम बलपैमक अपि करला नहे යනුවෙන් රවේ වෛද්‍ය අලංකාර මහතා පිළිතුරු ලබා දුන්නා මේ අතර කොමිස මහමුවේ හරස් ප්‍රශ්න වලට පිළිතුරු දෙමින් ආර්ථික සංවර්ධන අමාත්‍යාංශයේ හිටපු ලේකම් වෛද්‍ය නිහාල් ජයතිලක මහතා ප්‍රකාශ කළේ බැසල් රාජපක්ෂ මහතා ඉලක්ක කරගනිමින් මූල්‍ය අපරාධ විමර්ශන කොට්ටාෂයේ නිලධාරීන් තමාගෙන් ප්‍රශ්න කළ බවයි පොලිස් මූල්‍ය අපරාධ කොට්ටාෂයේ නිලධාරීන් පක්ෂග්‍රාහීව කටයුතු කළ බවත් 2015 අප්‍රේල් 22 වන දින තමන් අත්අඩංගුවටගත් බවත් වෛද්‍ය නිහාල් ජයතිලක මහතා කොමිස මහමුවේ වැඩිදුරටත් සඳහන් කළා कलकसंतुरे तिस्स रजमहा विहारेट बुद्धपिलिम वहांसे नमक वैडम करवीम सधा पिलिम वहांसे निरावरणे करवीम बेलन्विल रजमहा विहारस्थाने दे अद पिरवरुवे सिदु केरुना ए आचार्य पूज्य बेलन्विल धम्मरतन हिमियान्गे अनुशासना परिदे आरक्षकले काम विश्रामिक मेजर जनरल कमल गुणरत्न महता आतीन ऐतिहासिक बेल्लन्विल राजमहा विहारस्थाने सिट देवन पैतिस राजतुमा विसिन यापने अर्धद्वीपे इदिकल फलमु विहार तुनट आयात कंकसंतुरे तिस्स राजमहा विहारेट बुदुपिलिम वहांसे नमक वेडम करवीम संधा निरावरणे किरीम अद पेरवरुवे सिदु केरुना ए आचार्य पूज्य बेल्लन्विल धम्मरत्न हिमियन्गे अनुशासना परिधि आरक्षक लेखा विश्रामिक मेजर जनरल कमल गुणरत्न महता अति उतुरु
නැගෙනහිර මම හිතන්නේ ජීවිතේ වැඩි කාලයක් ගත කරපු කෙනෙක් විදියට මම මගේ ඇස් දෙකින්ම දැකලා තියෙනවා මේ පැරණි විහාරස්ථාන අපේ පුරා විද්‍යා ස්ථාන මොනතරම් විනාශ මුඛයට පත් වෙලා තියෙනවද කියලා. ඉතින් අපේ ප්‍රතිගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා එතුමා සෑම මාසකම තුන්වෙනි සතියේ සිකුරාදා වෙන් කරගෙන තියෙන හවස්වරුව මහා සංඝයා වහන්සේලාගේ අවවාද අනුශාසන ඇතුව ශාසනය සඳහා කළ යුතු දේ එවැගේම රට කරවීමේදී අනුගමනය කළ යුතු දේ ගැන උපදෙස් ලබා ගැනීමට සාකච්ඡාවක් පැවැත්වීමයි. විදේශ පුවත්පතයි දැන් අවධානය. යුරෝපීය පැතිර යන නව කොවිඩ් රැල්ලත් සමග ප්‍රංශයේ දෙවන වරටත් වසා දැමීමට බලධාරීන් පියවරගෙන තිබෙනවා. යුරෝපීය තුළු ලොව රටවල් රැසක පැතිර යන නව කොවිඩ් රැල්ලත් සමග නිරෝධායන නීති දැඩි කිරීමට සෞඛ්‍ය බලධාරීන් පියවරගෙන තිබෙනවා. ඒ අනුව ප්‍රංශය දෙවැනි වරටත් වසා දැමීමට තීරණය කළ බව ප්‍රංශ ජනපති එම්මානුවෙල් මැක්‍රොන් නිවේදනය කළා. එහිදී ජනාධිපතිවරයා දැනුම් දී ඇත්තේ රට වසා දැමීමත් සමග ප්‍රංශ ජනතාවට නිවසින් පිටතට යාමට අවසර හිමිවන්නේ අත්‍යවශ්‍ය කටයුත්තකට හෝ වෛද්‍ය ප්‍රතිකාර ලබා ගැනීමට පමණක් බවයි. කෙසේ වෙතත් ප්‍රංශය තුළ පාසල් තවදුරටත් විවෘත කර තිබීමටයි එරට බලධාරීන් පියවරගෙන ඇත්තේ. පසුගිය අප්‍රේල් මාසයේ වන විට ලොව ආසාදිතයන් අතර වැඩි ව්‍යාප්තියක් පෙන්눔 කළ ප්‍රංශය පසුව ආසාදිතයන් පැතිර යාම යම් පාලනයකට නතු කර ගැනීමට සමත් වුවද පසුගිය සති කිහිපය තුළ නව ආසාදිතයන් ශීඝ්‍ර ලෙස වාර්තා වීම කැපී පෙනුණා. නවතම සෞඛ්‍ය දත්ත වාර්තාවලට අනුව ගෙවුණු පැය 24 තුල පමණක් ප්‍රංශයේ වාර්තාවන නව ආසාදිතයන් සංඛ්‍යාව 36000 ඉක්මවා තිබෙනවා. Live at 12 අදට අවසන්. යලි හමුවීම පසු රෝ 6:50ට. සුබ දවසක්.